නැවුම් හඬකින් අපි ඔබ අමතන්නෙමු. එකම රටක රටවැසියන් හෙලා තලන, බෙදා වෙන් කරන පටු පක්ෂ ආගම් ආදී භේදයන් වපුරනු වෙනුවට නව රසාස්වාදය අපි ඔබට ගෙන එන්නෙමු. නිදහසේ ස්වර්ග රාජයට මාගේ දේශය අවදි කරනු මැන පියාණනි. අවර රසිකත්වය ප්‍රවර්ධනය කරනු වෙනුවට උසස් රසවින්දනය සහ සාහිත්‍යයෙන් සුපෝෂිත උරුමයක අසිරිය සොයා යන ගමනකට අපි ඔබට ආරාධනා කරන්නෙමු. වුණු දේ වාර්තා කරනු වෙනුවට විය යුතු දේ නිර්මාණය කරන්නට ප්‍රතිභාන්විත නිර්මාණ මෙහෙයුමකට අපි ඔබට ඇරයුම් කරන්නෙමු. සමාජ මාධ්‍ය ජාලා පද්ධතියකින් සහ වික්ටෝරියාවේ ටෙලිවිෂන් රූපරාමු අතරින් ශ්‍රී ලාංකීය ප්‍රජාව පමණක් නොව සහෝදර අන් ප්‍රජාවන් සමගද අපි අත්වැල් බැඳගන්නෙමු. SLTV එකතු වෙමු, වෙනස් වෙමු, අලුත් වෙමු.